කොස් වලින් හදන්න පුළුවන් වෙනස්ම කෑමක් හදාගන්න විදිය තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මේ සඳහා අවශ්‍ය දේවල් වීඩියෝ එකේ දාලා තියෙනවා. කොස් මදුළු, වතුර, බිස්කට් කුඩු, පිටි, ගම්මිරිස්, ලුණු, කහ, කෑලි මිරිස්, සැමන්, සුදු ලුණු, ගොරකා, මිරිස්, කුරුඳු පොත් ලුණු මම සූදානම් කරගෙන තියෙනවා. මම මුලින්ම කොස් මදුළු ටික පිරුවම දාන්න පුළුවන් විදියට පැත්තක් පලාගෙන කොස්සට අයින් කරගන්නවා. දැන් මේ කොස් මදුළු වලට අවශ්‍ය පමණ ලුණු දමා උණු වතුර දාලා තැම්බෙන්න වහලා තියෙනවා. කොස් මදුළු ටික තැම්බෙනකන් මම පිරුවම හදා ගන්නවා. පෑන් එකකට තෙල් මේස හැන්දක් පමණ දාලා හොඳින් රත් වුණාට පස්සේ සුදු ලුණු, මිරිස්, කුරුඳු පොතු, තලාගත් එනසාල්, කෑලි මිරිස්, පොඩි කරගත් සැමන්, ගොරකා, ගම්මිරිස් කුඩු, කහ සහ අවශ්‍ය පමණ ලුණු එකතු කරලා හොඳින් තෙම්පරාදු කරගන්නවා. පිරුවම සූදානම් කරගෙන තියෙන්නේ. දැන් අපි බැටර් එක සූදානම් කරගමු. හලාගත් පාන් පිටි වලට අවශ්‍ය පමණ කහ, ලුණු සහ වතුර දමමින් තරමක් උකු බැටර් එකක් හදාගන්න.
දැන් අපි කොස් මදුළු ටික පුරවගමු. තැඹුණු කොස් මදුළු වල වතුර හොඳින් බේරලා දියසීරෙන්න ටික වෙලාවක් තබන්න. දැන් අපි හදාගත් පිරෝමෙන් ටික ටික අරගෙන කොස් මදුළු වලට පුරව ගන්න. මේ පුරවාගත් කොස් මදුළු ටික කලින් හදාගත් බැට් එකකින් හොඳින් පොඟවා බිස්කට් කුඩු තවරා ගන්න. බිස්කට් කුඩු ටිකත් හොඳින් හලා ගන්න ඕන.
මේවා ගැඹුරු තෙලේ තමයි බැද ගන්න ඕන. මම තාච්චියකට අවශ්‍ය පමණ තෙල් දාලා කොස්මදුළු පිරවුම රන්වන් පැහැවෙන්න බැද ගන්නවා. දැන් කොස්මදුළු පිරවුම හදාගෙන ඉවරයි. ඇත්තටම මේ ඊටාම රසවත් වගේම විශේෂ අවස්ථාවක අමුත්තන්ට පිළිගන්න වෙනස්ම විදිහේ ආහාරයක්.